ඔන්න අද මම ඔයාලට වෙනස්ම විදිහක බිත්ති සැරසිල්ලක් අරගෙන අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම කාඩ්බෝඩ් එකකින් මේ වගේ ත්‍රිකෝණයක් කපා ගන්න ඕනේ. අපි හදාගන්න මල් තුන අලව ගන්න ඕනි ප්‍රමාණයට තමයි මේ ත්‍රිකෝණය කපා ගන්න ඕනේ. අපි ඊට පස්සේ ඒක උඩින් A4 කොලයක් තියලා අලව ගමු. ඊළඟට අපි බිත්ති සැරසිල්ල යට කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු. නිර්මාණයට අවශ්‍ය කරන කොළවල ප්‍රමාණයන් වෙනද විදියට මම වීඩියෝ එකේ දාලා තියෙනවා. ඊළඟට අපි මේ හදාගත්ත කොටස් ටික කඩදාසි තීරු වලට තියලා අලව ගමු. ඊළඟට අපි මේ හදාගත්ත කොටස් ටික කාඩ්බෝඩ් ත්‍රිකෝණයට තියලා අලව ගමු. ඊළඟට අපි මල හදාගන්නේ කොහොමද කියලා බලමු. අපිට මේ හදාගන්නා වගේ මල් තුනක් අවශ්‍ය කරනවා. දැන් මේ කපාගත්ත පෙති ටික තව ටිකක් ලස්සන කරගමු. මම ඒකට පාවිච්චි කරන්නේ පැටිග්ලම් එකක්. ඔයාලා ගාව තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න. නැත්නම් පාට පැන්සල්, පබළු වගේ දේවල් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්.
ඊළඟට අපි මේ හදාගත්ත මල් ටික එකතු කරලා කාඩ්බෝඩ් ත්‍රිකෝණෙට තියලා අලව ගමු. අත්කම් නිර්මාණ වලට කැමති ඔයාලා වෙනුවෙන්ම තමයි මේ නිර්මාණය අද මම අරගෙන ආවේ. ඉතාමත් ලේසියෙන් ඉතාමත් ඉක්මනින්ම මේ නිර්මාණය ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන්. ඔයාලත් මේ නිර්මාණය හදලා ඔයාලා ගෙදර කාමරේ ලස්සන කරගන්න. තාමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරන්න. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මම ඔයාලව බලන්න ඉන්නවා. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.